අද අපි කතා කරන්න යන්නේ ගොඩක් දෙනා අතර කතාබහට ලක් වෙන ඒත් ඒ තරමටම හරියටම වටහාගෙන නැති මාතෘකාවක් ගැන. ඒ තමයි ඩ්‍රොප් ෂිපින්. තමන්ගේම කියන ඔන්ලයින් ව්‍යාපාරයක් පටන් ගන්න හීනමවන කෙනෙක්ට මේක නියම අවස්ථාවක් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ අගමුල හරියටම මොකක්ද කියලා. ඔන්ලයින් ස්ටෝ එකක් තමන්ගේම බ්‍රෑන්ඩ් එකක් හදාගෙන ඉන්ටර්නෙට් එක හරහා බඩු විකුණලා ආදායමක් හොයන එක. මේ වගේ අදහසක් හිතේ කොනක හරි තියෙනව නේද? ඇත්තට මේක නියම හීනයක්. හැබැයි ඉතින් ඔය හීනේ එක්කම එන ලොකුම බාධකය තමයි වියදම. බඩු තොග ගෙන්න, ඒවා ගබඩා කරන්න. මේ හැම දෙයකටම ලක්ෂ ගාණක් ආයෝජනය කරන්න ඕන කියලා හිතනකොටම ගොඩක් දෙනෙක් ඒ අදහස අතහැරලා දානවා. ආන්න ඔය ප්‍රශ්නෙට තියෙන හොඳම විසඳුම තමයි ඩ්‍රොප් ෂිපින් කියන්නේ. හිතන්නකෝ Taman ළඟ එකම භාණ්ඩයක්වත් තියාගන්නේ නැතුව භාණ්ඩ විකුණන්න පුළුවන් ක්‍රමයක්. සරලවම කිව්වොත් ඒක තමයි ඩ්‍රොප් ෂිපින් කියන්නේ. මේක ඊ-වාණිජ්‍ය ලෝකයේ උඩේටි කුරු කරපු දෙයක්. හරි. එහෙනම් කොහොමද මේක ඇත්තටම වැඩ කරන්නේ? මේක පිටිපස්සේ තියෙන ක්‍රියාවලිය මොකක්ද? අපි බලමු. මේක හිතනවට වඩා ගොඩක් සරල, ලේසියෙන්ම තේරුම් ගන්න පුළුවන් පියවර 3කින් තමයි වෙන්නේ. බලන්නකෝ. මුනිම පාරිභෝගිකයෙක් ඔන්ලයින් ස්ටෝ එකට ඇවිත් භාණ්ඩයක් ඕඩර් කරලා ඒකේ සිල්ලර මිල ගෙවනවා. ඊට පස්සේ ඒ ඕඩර් එකයි විස්තරයි කෙලින්ම යවනවා සපයුම් කරුවට. ඒ කියන්නේ භාණ්ඩේ තියන කෙනාට. එයාට තොග මිල ගෙවුවම වැඩේ ඉවරයි. අන්තිමට සපයුම් කරුවේ භාණ්ඩය පැක් කරලා කෙලින්ම පාරිභෝගිකයාගේ ගෙදරටම යවනවා. ඒ කියන්නේ භාණ්ඩය අතපත ගන්නවත්, පැකින් කරන්නවත්, පෝස්ට් ඔෆිස් ගානේ රස්තියාදු වෙන්නවත් කිසිම දෙයක් නැහැ. මෙන්න මේක තමයි වැදගත්ම කොටස. ඊ කියන්නේ ලාභය. උදාහරණයක් විදිහට හිතමු පාරිභෝගිකයෙක් භාණ්ඩයට රුපියල් 5000ක් ගෙවනවා. සැපයුම් කරුවට ගෙවන්න ඕන තොග මිල රුපියල් 2000යි. එතකොට අතට ඉතුරු වෙනවා රුපියල් 3000ක්. ඇත්තටම මාකටිං වියදම් අඩු කළාට පස්සෙත් මේකෙන් හොඳ ලාභයක් ලබන්න පුළුවන්. හොඳයි. එහෙනම් අයි අලුතින්ම ව්‍යාපාර ලෝකෙට එන කෙනෙක්ට මේ මොඩලය මෙච්චර හොඳ. ඩ්‍රොප් ෂිපින් වලින්ම පටන් ගන්න තියෙන ප්‍රධානම වාසි මොනවද කියලා අපි දැන් බලමු. මේකේ තියෙන වාසි ටික බලන්නකෝ. පළවෙනි එක තමයි ලොකු ප්‍රාග්ධනයක් ඕඩ වෙන්නේ නැහැ. බඩු තොග ගොඩ ගහන්න ලක්ෂ ගණන් යට කරන්න අවශ්‍ය නැහැ. දෙවැනියට ඉන්වෙන්ටරි මැනේජ්මන්ට් කියන හිසරදය කොහෙත්ම නැහැ. තුන්වැනියට ලැප්ටොප් එකකුයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකකුයි තියෙනවා නම් ලෝකේ ඕනම තැනක ඉඳන් මේ ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන්. ඒ වගේම භාණ්ඩ කලින්ම සල්ලි දීලා ගන්න ඕනේ නැති නිසා එක එක වර්ගයේ නිෂ්පාදන දහස් ගණනක් උනත් විකුණන්න අවස්ථාව තියෙනවා. හරි. දැන් තීරිය ඇති අපි බලමු ප්‍රායෝගිකව මේ ගමන යන්නේ කොහොමද කියලා. හිතේ තියෙන අදහසක් පළවෙනි විකිණීම දක්වා ගෙනියන්න සරල පියවර 3 මාර්ගෝපදේශය තමයි මේ. පළවෙනි සහ වැදගත්ම පියවර. මේක හරියට නිදානයක් හොයනවා වගේ වැඩක්. තමන්ගේ ජයග්‍රාහී භාණ්ඩය, ඒ කියන්නේ විනිං ප්‍රොඩක්ට් එක හොයාගන්න එක තමයි මේ මුළු ව්‍යාපාරේම සාර්ථකත්වයට අත්තිවාරෙම දාන්නේ. ඉතින් මොකද්ද මේ ජයග්‍රාහී භාණ්ඩයක් කියන්නේ? ඒක මිනිස්සුන්ගේ එදිනෙදා ජීවිතයේ තියෙන යම් ගැටලුවකට විසඳුමක් වෙන්න පුළුවන්. නැත්නම් දැක්ක ගමන් වාව් මටත් මේක ඕන කියලා හිතෙන දෙයක් වෙන්න පුළුවන්. සමහර වෙලාවට ඒක කවුරුත් දැකලා නැති අලුත්ම ගැජට් එකක් වෙන්නත් පුළුවන්. AliExpress, e-com hunt වගේ වෙබ් අඩවි ඒ වගේම TikTok එකේ TikTok made me buy it කියන ට්‍රෙන්ඩ් එක පාවා මේ වගේ භාණ්ඩ හොයාගන්න නියම තැන්. භාණ්ඩේ හොයාගත්තට පස්සේ ඒක විකුණන්න කඩයක් ඕනනේ. දෙවනි පියවර තමයි Tamanගේ ඔන්ලයින් වෙළඳසැල. ඒ කියන්නේ ඩිජිටල් ෂොප් එක හදාගන්න එක. පාරිභෝගිකයන් එන්නේ මෙතනට තමයි. මෙතනදී ප්‍රධාන විකල්ප දෙකක් ගැන කතා කරන්න පුළුවන්. එකක් තමයි Shopify. මේක ලෝකෙ පිළිගත් වෘත්තීය පෙනුමක් තියෙන ස්ටෝ එකක් හදාගන්න පුළුවන් නියම ප්ලැට්ෆෝම් එකක්. හැබැයි මාසික ගාස්තුවක් ගෙවන්න වෙනවා. අනික තමයි Facebook හරි Instagram හරි පාවිච්චි කරන එක. මේක සරලයි, නොමිලේම පටන් ගන්න පුළුවන්. පේජ් එකේ භාණ්ඩ දාලා Messenger හරහා ඇනුම් ගන්න පුළුවන්. හරි. දැන් භාණ්ඩේ තියෙනවා, කඩේ තියෙනවා. හැබැයි මිනිස්සු මේ ගැන දන්නේ නැත්තම් වැඩක් නැහැනේ. ඒ නිසා තුන්වෙනි සහ අත්‍යවශ්‍යම පියවර තමයි මාකටිං. ඒ කියන්නේ අලෙවිකරණය. මේකට ක්‍රම කිහිපයක්ම තියෙනවා. Facebook සහ Instagram දැන්වීම හරහා හරියටම භාණ්ඩය මිලදී ගන්න ඉඩ තියෙන පිරිසකටම පෙන්වන්න පුළුවන්. TikTok එකේ හදන පොඩි වෛරල් වීඩියෝ එකකින් කිසිම වියදමක් නැතුව විශාල පිරිසක් අතරට යන්න පුළුවන්. ඒ වගේම ප්‍රසිද්ධ ඉන්ෆ්ලුවෙන්සර් කෙනෙක් එක්ක එකතු වෙලා භාණ්ඩය ප්‍රවර්ධනය කරන එකත් ඉතාම සාර්ථක ක්‍රමයක්. මේ හැමදේම හොඳයි. හැබැයි අපි දැන් පොඩක් පොළොවේ පය ගහලා කතා කරමු. විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ ඉඳන් මේ දේ කරනකොට මුහුණ දෙන්න වෙන අභියෝග සහ ඒවට හොයාගන්න පුරුවන් විසඳුම් මොනවද කියලා බලමු. ඔව්, අභියෝග තියෙනවා. Payment gateways හොයාගන්න එක ලංකාවට අභියෝගයක්.
ඒ ජාත්‍යන්තර විකල්පෝ දේශීය බැංකු ක්‍රම පාවිච්චි කරන්න පුදාන්. පිටරටින් බාණ්ඩ ගෙන්වනවා නම් shipping වලට කල් යනවා. ඒ ගැන පාරිභෝගිකයට කලින්ම අවංකව දැනුම් දෙන එක අත්‍යවශ්‍යයි. මතක තියාගන්න කස්ටමර් සපෝට් සම්පූර්ණයෙන්ම තමන්ගේ වගකීමක්. ඒ වගේම මේ ක්ෂේත්‍රයේ තරඟය වැඩි. ඒ නිසා අනිත් අයගෙන් වෙලස් වෙන්න සුවිශේෂී භාණ්ඩයක සහ හොඳ මාකටිං ප්ලෑන් එකක් තියෙන්න ඕන. අපි මේ විග්‍රහයේ අවසානයට එනකොට හිතේ තියාගන්න ඕන වැදගත්ම දේ තමයි මේක. ඩ්‍රොප් ෂිපින් කියන්නේ එක රැයකින් සල්ලි කඳු ගොඩ ගහන මැජික් එකක් නෙවෙයි. මේකත් මහන්සි වෙලා කැපවීමෙන් කරන්න ඕන ඇත්තම ව්‍යාපාරයක්. මේ උපුටා දැක්වීමේ කතාව හොඳටම පැහැදිලි කරනවා. මේ ගමන යන්න නම් වෙහෙස මහන්සි වෙන්න හොඳට පර්යේෂණය කරන්න, අලෙවි කරන කුසලතා දියුණු කරගන්න අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඒක තමයි ඇත්තම తত্ত্বය. ඉතින් මේ හැමදේම දැනගත්තක පස්සේ අහන්න තියෙන එකම ප්‍රශ්නය තමයි අර ජයග්‍රාහී භාණ්ඩය හොයාගෙන තමන්ගේම ව්‍යාපාරික සිහිනය සැබෑ කරගන්න පළවෙනි පියවර තියන්න තවමත් බලාගෙන ඉන්නවද?